සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ මිල අඩුවටම ගන්න පුළුවන්කම තියෙන තෝරාගත් ස්මාර්ට්ෆෝන් පහක් තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඒ වගේම තමයි මිලදී ගැනීමේ පහසුකමද ඇතිව. හරි පළවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි මගේ යාළුවෝ ඔයාලට මේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Vivo T2X Indian version එකේ 5G ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ඩිවයිස් එක ගැන සඳහන් කරද්දී අපිට බෑක් ඩිසයින් එක පැත්තෙන්ම කතා කරමු. ස්මාර්ට්ෆෝන් පහම පිළිබඳව ඔයාලට උපරිම කෙටියෙන් කතා කරනවා. ඩිසයින් එකට හම්බ වෙනවා ලස්සන ඩුවල් කැමරා සෙටප් එකක් සහ ෆ්ලෑෂ් ලයිට් එක. එතකොට ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් තමයි ඉතින් ඔයාලට ග්ලාස් ෆිනිෂින් වගේ ෂේප් එකට හුරු ග්ලාස් ෆිනිෂින් වගේ ලස්සන ඩිසයින් එකක් සමගම ඔයාලට ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් තමයි මේ ඩිවයිස් එකට ලැබෙන්නේ. එතකොට සැහැල්ලු බරක් විදියට ග්‍රෑම් 184ක වගේ එන යුක්ත බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ෆ්‍රේම් තික්නස් අගය මිලිමීටර් 8.2ක වගේ ෆ්‍රේම් තික්නස් අගයක් තමයි ස්මාර්ට්ෆෝන් එකට තියෙන්නේ. එතකොට ඩිවයිස් එකේ SIM එක ඔයාලට මේ ඩිවයිස් එකට හම්බ වෙන්නේ හයිබ්‍රිඩ් ඩුවල් SIM slot එකක් තමයි SIM එක පැත්තෙන් ඔයාලට එක්ස්පීරියන්ස් ගන්න පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍ය විදිහට ඔයාලට සිංගල් ස්පීකර් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඩිසයින් එක පැත්තෙන් අපිට ප්‍රධාන කරුණු ඔය දේවල් විදිහට තමයි අපිට කතා කරන්න හැකියාව තියෙන්නේ. ඒ වගේම තමයි ඩිස්ප්ලේ එක. ඉතින් ඉන්ෆිනිටි වීකර් අවුට් එකට හුරු අගල් 6.58 ඉන්චස් IPS LCD පැනල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට මිල අඩුවටම ගන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට සලකන්න පුළුවන්. 60 Hz වලින් සපෝට් කරන රිෆ්‍රෙෂ් රේට් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ IPS පැනල් එකත් එක්කම. එතකොට නිස් 650ක වගේ බ්‍රයිට්නස් ලෙවල් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. resolution අපිට 1080ට 2408 කියන පික්සල් රේන්ජ් එකෙන් සමන්විත වෙන resolution එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. හරි ඔයාලට උපරිම කෙටියෙන් කතා කරන්න නම් කොහොමද මිලදී ගන්න කියන එක පිළිබඳව. ඉතින් ඔයාලට යූස් ෆෝන් එකක් හෝ ඔයාගේ ඩිවයිස් එක එක්ස්චේන්ජ් කරන්න පුළුවන්කම හැකියාව තියෙන අතර මෙන්න මේ SKN මොබයිල් එකට කතා කරලා ඉතින් ඔයාලට වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාගේ ඩිවයිස් එක දීලා අලුත් ඩිවයිස් එකකට කොහොමද එක්ස්චේන්ජ් වෙන්නේ කියන එක පිළිබඳව. ඒ වගේම තමයි TRC SL approval සමගම ඔයාලට කම්පැනි වොරන්ටි සහිත වුණා ඩිවයිස් එකක් මිලදී ගැනීම පහසුම ඔයාලට අඩු මුදලකින් ඔයාලට SKN මොබයිල් එකට කතා කරොත් ඔයාලට ගන්න හැකියාව තියෙනවා. ඉතින් අවශ්‍යතාවය තියෙන කට්ටිය අනිවාර්යයෙන්ම කතා කරලා වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. සර්විස් පහසුකමද ඇතිව ඩිවයිස් එකේ RAM එක ROM එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ මෙන්න මේ විදිහට තමයි ඩිවයිස් එකට හම්බ වෙනවා 4GB 6GB සහ 8GB. එතකොට ROM එක 128GB ROM capacity එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. RAM versions 3කින් අපිට බලා ගන්න පුළුවන්. virtual RAM එකක්ද add වීම එකෙන් සහිතව device එක OS එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ Android 13 base support කරන Fanta 13 software version එක. chipset එක වාට MediaTek Dimensity 6227 nanometers වලින් support කරන chipset එක තමයි ස්මාර්ට්ෆෝන් එකට බලා ගන්න වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන අලුත් කෙනෙක් කෝස් 8කින් CP එක ලැබෙන අතර Mali G57 MC2 කියන graphic version එක සමගම එතකොට කැමරා setup එක මෙගාපික්සල් 50ක aperture f1.8 වලින් wide lens එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක්ක මෙගාපික්සල් 2ක aperture f2.4 macro lens එකක් තමයි ඉතින් ඔයාලට අනිත් lens එක විදිහට බලා ගන්න හම්බ වෙන්නේ. එතකොට 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමක් මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ඔයාලට ගන්න හැකියාවද තියෙනවා. selfie කැමරාවට හම්බ වෙනවා මෙගාපික්සල් 8ක lens එකක්. selfie වීඩියෝ පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා selfie පහසුකමක් වීඩියෝ පැත්තෙන් ඔයාලට ගන්න හැකියාවද තියෙනවා. ඩිවයිස් එකේ ෆින්ගර්ප්‍රින්ට් එකක් හම්බ වෙනවාට සයිඩ් මවුන්ට් ෆින්ගර්ප්‍රින්ට් ස්කෑනර් එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. බැටරි කැපැසිටි එක හම්බ වෙනවා මිලිඇම්පියර් 5000 කුත් බැටරි කැපැසිටි එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. එතකොට 18 watt fast charging තමයි මේ ඩිවයිස් එකට ඔයාලට charging speed පැත්තෙන් අන්තර්ගත වෙන්නේ. ඉතින් දෙවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි realme C51. ඉතින් ඔයා දන්නවා මේ ස්මාර්ට්ෆෝන් පහම කතා කරන්නේ සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකෙන් ගන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන්ස් විදියට. මේ ඩිවයිස් එක ඔයාලට brand new condition සහිතවත් ගන්න පුළුවන්කමද තියෙනවා. ඉතින් ඩිවයිස් එක realme C51 4G ස්මාර්ට්ෆෝන් එක. මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරද්දී අපිට back design එකේ බලා ගන්න හම්බ වෙන ලස්සන dual camera setup එකක් සහ flash light එක. එතකොට ඔයාලට කැමරා ඒරියා එක නිකන් අර ග්ලාස් ෆිනිෂින් වගේ හුරු ඩිසයින් එකක් විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් මේ ඩිවයිස් එකට අයිති වෙන්නේ එහෙම නැත්නම් මේ ඩිවයිස් එකට ලැබෙන්නේ ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අපිට ලබා දීලා තියෙන්නේ. ස්මාර්ට්ෆෝන් එකේ බර ග්‍රෑම් 186ක වගේ සාමාන්‍ය බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට මේ ඩිවයිස් එක brand new condition සහිතව ගන්න හැකියාවද තියෙනවා. TRC SL approval සමගින්ම අවශ්‍ය කට්ටිය අනිවාර්යයෙන්ම කතා කරන්න. SKN mobile එකට කතා කරොත් ඔයාලට මේ ඩිවයිස් එක brand new condition සහිතව මිලදී ගැනීමේ පහසුකමක් තියෙනවා. ඩිවයිස් එකේ frame thickness අගය මිලිමීටර් 8ක වගේ frame thickness අගයක් ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. එතකොට dedicated slot එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන SIM එකට අපිට ලබා දීලා තියෙන්නේ. SIM දෙකක් සහිතව SD card එකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට
සාමාන්‍ය විදිහට single speaker එකක් smartphone එකට ලැබෙනවා. device එකේ display එක පැත්තට ගියොත් අපිට බලා ගන්න හම්බ වෙනවා infinity u cutout එකට හුරු අඟල් 6.74 inches IPS LCD panel එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. මේවත් එක්ක 90 Hz වලින් support කරන screen panel එකක් smartphone එකට ලැබෙනවා. නිසාගේ NIS 560ක වගේ වෙන brightness level එකක් තමයි මේ smartphone එකට ඔයාලට ලබා දීලා තියෙන්නේ. උපරිම brightness level එක විදිහට pixel resolution එක හම්බ වෙනවා 720ට 1600 කියන pixel range එකෙන් සමන්විත වෙන display quality එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකෙන් වාට display resolution විදිහට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් IPS panel එකක් තමයි display technology පැත්තෙන් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට අපිට හම්බ වෙන්නේ. එතකොට RAM එක ROM එක 3GB 4GB සහ අපිට 6GB වලින් මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න හම්බ වෙනවා. ROM එක 64GB 128GB සහ 256 වලින් අපිට බලා ගන්න හම්බ වෙනවා. device එකේ උපරිම ROM capacity එක 256 වලින් මිලදී ගැනීමේ පහසුකමද ඇතිව. එතකොට ඔයාට මේ device එකටත් virtual RAM එකක් add වීම එකකින් සහිතව OS එක Android 13 base support කරනවා. වීඩියෝ බලද්දී පොඩ්ඩක් හරි software features change වෙන්න පුළුවන්කම තියෙන විදිහට chipset එක හම්බ වෙනවා. SoC Tiger T612 12 nanometers වලින් support කරන chipset එක තමයි මේ smartphone එකට ඔයාට ලබා දෙන්නේ. Corsair CPU එක ලැබෙන අතර Mali G57 කියන graphic version එක තමයි මේ smartphone එකට හම්බ වෙන්නේ. හරි කැමරා setup එක ලැබෙනවා මෙගාපික්සල් 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ 0.8 මෙගාපික්සල් aperture f3.0 axle lens එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. කැමරා වීඩියෝ පැත්තෙන් අපිට 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමක් වාට ගන්න හැකියාව තියෙනවා. selfie කැමරාවට හම්බ වෙනවා මෙගාපික්සල් 5ක aperture f2.2 wide lens එකක් සහ HDR වගේ features අනුව selfie වීඩියෝ පැත්තෙන් වාට 720p 30fps දක්වා selfie වීඩියෝ පැත්තෙන් මේ device එකෙන් වාට පහසුකම තියෙන උපරිම quality විදිහට. එතකොට ඔයාට fingerprint එක side mounted fingerprint scan එකක් smartphone එකට ලැබෙනවා. ඒ වගේම තමයි battery capacity එක හම්බ වෙනවාට milliampere 5000කුත් battery capacity එකක් ලැබෙන අතර 33 watt fast charging තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ඔයාට ලැබෙන්නේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් වල මිල වගේ ඔයාට අවශ්‍ය ස්මාර්ට්ෆෝන් එකේ මිල වගේ හැමදේම දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ස්කේන් මොබයිල් එකට කතා කරොත් ඔයාට අඩු කරන්න පුළුවන්කම තියෙන අවම මිල වලට ස්කේන් මොබයිල් එකට කතා කරොත් ගන්න පුළුවන්කම තියෙනවා. ඒක නිසා අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම කතා කරලා ඔයාට අවශ්‍ය ස්මාර්ට්ෆෝන් එකේ හරියම ප්‍රයිස් එක අඩු කරන්න පුළුවන්කම තියෙන අඩුම ප්‍රයිස් එක ඔයාට කතා කරලා වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. සර්විස් පහසුකමද ඇතිව Nokia C21 Plus 4G smartphone එක. ඉතින් මේ device එක ගැන සඳහන් කරද්දී ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ මේ device එකේ ලස්සන dual camera setup එකක් අපිට back side එකෙන් බලා ගන්න හම්බ වෙනවා LED flash light එක සමන්විතව. කෙලින්ම ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් තමයි matte finish එකට හුරු ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. කොහොම නමුත් ඔයාලට back frame එකේ අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ඇලුමිනියම් frame එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. device එකේ බර ග්‍රෑම් 178ක වගේ සාමාන්‍ය බරක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මිලිමීටර්ස් 8.6ක වගේ වෙන frame thickness එකක් තමයි අපිට ඇලුමිනියම් frame එකකින් සමගම ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. device එකේ SIM එක ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට dedicated slot එකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට device එකේ speakers වලට single speaker එකක් තමයි ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. 3.5mm headphone jack එකද ස්මාර්ට්ෆෝන් එකට support කරන විදිහට සහ ඔයාට IP rating එක පැත්තෙන් S+ protection එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. එතකොට display එක ඉතින් infinity V cutout එකට හුරු අඟල් 6.52 inches IPS LCD panel එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. 60 වලින් තමයි ස්මාර්ට්ෆෝන් එකේ refresh rate එක බලගන්වෙන්නේ. brightness level එක වාට NIS 400ක වගේ වෙන brightness quality එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ගන්න හැකියාව තියෙන්නේ. resolution හම්බ වෙනවා 720ට 1600 කියන pixel range එකෙන් සමන්විතව එන display එකට දුවාට හොඳ protection එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට මිල අඩුවම ගන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ device එක. ඉතින් price එක වගේ දේවල් හරියටම කියන්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැත්තේ. මොකද වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම price එක වගේ දේවල් change වීමකින් සහිතව අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම shop එකට කතා කරලා SKN mobile එකට කතා කරලා ඔයාලට වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට අවශ්‍ය ස්මාර්ට්ෆෝන් එකේ price එක සහ location හැමදේම ගන්න පුළුවන්කම තියෙන විදිහට මේ ස්මාර්ට්ෆෝන් එකේ back එකට මෙන්න වාට display එකට protection එකක් හම්බ වෙනවා. static resistant glass කියන protection එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මිලත් එක්ක හොඳ තත්ත්වයේ design එකක් සහ display එකක් විදිහට හොඳ protection එකක් ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙනවා කියලා ඉතින් හිතන්න පුළුවන්කම තියෙනවා. RAM එක ROM එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ 2GB 3GB සහ 4GB 32GB සහ 64GB වලින් අපිට maximum ROM capacity ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. එතකොට OS එක හම්බ වෙනවා Android 11 base එකෙන් support කරන Go Design version තමයි ස්මාර්ට්ෆෝන් එකට support කරන්නේ. SoC
98යි 63යි ඒ කියන 28 nanometers වලින් support කරන chipset එක smartphone එකට ලැබෙන්නේ. Core Snapdragon CPU එක ලැබෙන අතර IMG 8322 කියන graphic version එක smartphone එකට ලැබෙන්නේ. එතකොට මේවත් එක camera setup එකට ලැබෙනවාට මෙගාපික්සල් 13ක wide lens එකක් සහ මෙගාපික්සල් 2ක depth lens එකක් වාට සාමාන්‍ය විදිහට බලා ගන්න හම්බ වෙනවා. 1080p 30fps දක්වා ඔයාලට වීඩියෝ පහසුකමද ලැබෙන අතර selfie කැමරාව ඔයාලට මෙගාපික්සල් 5ක lens එකක් සහ features පැත්තෙන් LED flash light support කරන විදිහට 720p වගේ selfie video quality එකක් ඔයාලට මේ smartphone එකෙන් ගන්න පුළුවන්කමද තියෙනවා. එතකොට rear mounted fingerprint scanner එකක් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. milliampere 5000ක වගේ average battery capacity එකක් smartphone එකට ලැබෙන අතර 10 node වලින් තමයි ඉතින් ඔයාලට charging speed එක ගන්න පුළුවන්කම තියෙන්නේ. micro USB port එකක් තමයි smartphone එකට හම්බ වෙන්නේ. ඉතින් හතරවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Huawei Nova 8i 4G ස්මාර්ට්ෆෝන් එක connection 4G. ඉතින් device එකේ දේවල් එක සඳහන් කරලා දී. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් ස්මාර්ට්ෆෝන් එකේ back design එකේ අපිට ලස්සන ring setup එකට හුරු වගේ ලස්සන bump එකක් සහිතව camera setup එක quad camera setup එකක් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. සයිඩ් එකේ වගේ LED flash light එක වලට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ලස්සන කැමරා ඩිසයින් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් විදිහට වාට මේ ඩිවයිස් එකට ලබා දීලා තියෙනවා ඩිසයින් එක පැත්තෙන්. එතකොට ස්මාර්ට්ෆෝන් එකේ බර ග්‍රෑම් 190ක වගේ සාමාන්‍ය බරක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර මිලිමීටර්ස් 8.6ක වගේ වෙන ෆ්‍රේම් thickness එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් SIM එක dual stand by වාට SIM භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍ය විදිහට වාට මේ ඩිවයිස් එකටත් headphone jack එක support කරන විදිහට single එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. කෙලින්ම ඩිස්ප්ලේ එක පැත්තට සඳහන් කරද්දී වාට side notch display එකක් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අඟාල 6.67 inches IPS LCD panel එකක් තමයි මේ device එකට ඔයාට හම්බ වෙන්නේ. refresh rate එක average 60 Hz වලින් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට brightness level එක පැත්තෙන් වාට nits 500 වගේ වෙන brightness quality එකක් ස්මාර්ට්ෆෝන් එකේ IPS panel එකත් එක්ක වාට ගන්න හැකියාවද තියෙනවා. pixel resolution වාට හම්බ වෙනවා 1080ට 2376 කියන පික්සල් රේන්ජ් එකෙන් සමාන්විත වෙන ඩිස්ප්ලේ ක්වොලිටි එකක් වඩා බලා ගන්න හම්බ වෙනවා. IPS පැනල් එකත් එක්ක ඉතින් ලස්සන ඩිස්ප්ලේ එකක් ඉදිරියට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන full view cutout එකක් වගේ ලස්සන ඩිස්ප්ලේ පැනල් එකක් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. RAM එක ROM එක හම්බ වෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකට කෙලින්ම වාට 6GB සහ 8GB RAM එකක් හම්බ වෙනවා. එකම ROM capacity එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. OS එක පැත්තෙන් අපිට EMUI 11 වගේ version එකෙන් බලා ගන්න හම්බ වෙන විදිහට chipset එක සඳහන් කරාදී Qualcomm Snapdragon 6611 nanometers වලින් support කරන chipset එක තමයි smartphone එකට ලැබෙන්නේ. octa-core CPU එකක් සහ Adreno 610 කියන graphic version එකද smartphone එකට ලැබෙන අතර ඉතින් ඔයාලට මේ device එකත් අඩු මුදලකට ගන්න පුළුවන්. මොකද වීඩියෝ එක බලන වෙලාව අනුව price එක වගේ දේවල් අනිවාර්යයෙන්ම change වීමකින් සහිතව. ඒක නිසා අනිවාර්යයෙන්ම SKN වලට කතා කරලා වැඩිදුර විස්තර අනුවාට මිලදී ගැනීමේ පහසුකම තියෙන අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම කතා කරලා ඉතින් ඔයාලට වැඩිදුර විස්තර සමගම ඔයාලට සර්විස් පහසුකම ගන්න පුළුවන්කමද තියෙනවා. device එකේ camera setup එක ඉතින් megapixel 64ක lens එකක් සහ ඔයාලට megapixel 8ක lens එකක්ද හම්බ වෙනවා. ඉතින් ඔයාලට megapixel 8ක lens එක ultra wide lens එකක් සහ megapixel 2ක macro lens එකක් සහ megapixel 2ක depth lens එකක්ද ඔයාලට බලා ගන්න හම්බ වෙන විදිහට quad camera setup එක LED flash light එක සාමාන්‍ය විදිහට 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමක් ස්මාර්ට්ෆෝන් එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. back cam එකෙන්. එතකොට selfie කැමරාවට හම්බ වෙනවාට megapixel 16ක lens එකක් සහ HDR වගේ features අනුවට 1080p 30fps දක්වා selfie කැමරාවෙන් දුවාට වීඩියෝ පහසුකමක් ගන්න හැකියාවද තියෙනවා. ස්මාර්ට්ෆෝන් එකේ battery capacity එක හම්බ වෙනවා. ඊට කලින් fingerprint එක side mounted fingerprint scan එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක battery capacity හම්බ වෙනවාට milliampere 4300 battery capacity එකක් සමාගම මේවත් එක්ක cover කරන්නේ 66 watt fast charging තමයි මේ device එකට වාට fast charging ආගේ විදිහට බලා ගන්න හම්බ වෙන හොඳ තත්ත්වයේ charging speed එකකින්ද සමාන්විතව 66 watt fast charging වලින් පස්වෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Google Pixel 4a 4G ස්මාර්ට්ෆෝන් එක. 5G නෙවෙයි 4G ස්මාර්ට්ෆෝන් එක. device එකේ design එක පැත්තට සඳහන් කරද්දී වාට single lens camera setup එකක් සහ ඉතින් අපිට සාමාන්‍ය විදිහට LED flash light එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. කෙලින්ම matte finish එක රුඩු design එකක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට plastic build up එකක් තමයි මේ device එකත් වාට අන්තර්ගත වෙන්නේ. ඊට අමතරව අපිට rear mounted fingerprint scan එක අපිට සාමාන්‍ය විදිහට බලා ගන්න හම්බ වෙන විදිහට මේ ස්මාර්ට්ෆෝන් එකට ඩිස්ප්ලේ ප්‍රොටෙක්ෂන් එකක් වෙනවාට බෑක් ප්‍රොටෙක්ෂන් එකක් හම්බ වෙනවා. Gorilla Glass 3 වලින් ප්‍රොටෙක්ට් කරලා තියෙනවා ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බෑක් ඩිසයින් එක ආරක්ෂාවට තියෙන version එක විදිහට සරල බරක් විදිහට RAM
143ක වගේ එන බරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මිලිමීටර් 8.2ක ෆ්‍රේම් thickness ආගයකින් සමන්විතව SIM රේකුවාට නැනෝ SIM පහසුකම සහ eSIM වලින් අපිට භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට අපිට හම්බ වෙනවා ස්මාර්ට්ෆෝන් එකට. ඩිවයිස් එකේ තියෙන ඩිස්ප්ලේ එක ඉතින් ඔයාලට උපරිම කෙටියෙන් කතා කරනවා සයිඩ් නෝච් පැනල් එකක් විදිහට අඟල් 5.81 ඉන්චස් OLED පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. HDR පහසුකමද ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන් ඩිස්ප්ලේ පැනල් එකෙන්. ඉතින් ඔයාලට හොඳ තාත්තේ ක්වොලිටි එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ඩිස්ප්ලේ ක්වොලිටි එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. රිෆ්‍රෙෂ් රේට් එක ලැබෙනවා 60 Hz වලින්. ඔයා දන්නවා මේ ඩිවයිස් එක නිෂ්පාදිත වෙන්නේ 2020 කියන එක පිළිබඳව. ඊට අමතරව බ්‍රයිට්නස් ලෙවල් එක වාට 720 වගේ වෙන බ්‍රයිට්නස් ක්වොලිටි එකක් වාට හොඳ තාත්තේ බ්‍රයිට්නස් ආගයක් ස්මාර්ට්ෆෝන් එකට ඩිස්ප්ලේ එක පැත්තෙන් ඔයාලට හම්බ වෙනවා. එතකොට පික්සල් රෙසලූෂන් හම්බ වෙනවා 1080ට 2340 කියන පික්සල් රේන්ජ් එකෙන් සමන්විතව එන Corning Gorilla Glass 3 වලින් අපිට ඩිස්ප්ලේ ප්‍රොටෙක්ෂන් එක ඔයාලට අන්තර්ගත වෙනවා. ඉතින් OLED පැනල් එකක් තියෙන නිසා ඉතින් ඔයාලට OLED one පහසුකමද ස්මාර්ට්ෆෝන් එකෙන් හම්බ වෙනවා. ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් විතර සඳහන් කරගන්න පුළුවන්කම තියෙනවා ඩිවයිස් එකේ ප්‍රයිස් එකත් එක්ක. එතකොට ස්මාර්ට්ෆෝන් එකේ RAM එක ROM එක ඉතින් ඔයාලට එකම RAM version සහ එකම ROM version ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ 6GB RAM එකත් එක්ක 128GB ROM capacity එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් මේවත් එක්ක අපිට බලා ගන්න හම්බ වෙනවා මේ ඩිවයිස් එකට Android 13 base ඉතින් ඔයාලට මේ ඩිවයිස් එකට support කරන විදිහට chipset එක හම්බ වෙනවා. Qualcomm Snapdragon 730G 8 nanometers වලින් support කරන chipset එක ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. Core 8කින් CPU එක ලැබෙන අතර graphic version එක Adreno 618 කියන graphic version එක ස්මාර්ට්ෆෝන් එකට අපිට ලබා දීලා තියෙනවා. ඩිවයිස් එකේ කැමරා setup එක තනි ලෙන්ස් එකක් විදිහට අපිට OIS පහසුකම ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. Optical image stabilization පහසුකම ස්මාර්ට්ෆෝන් එක ලැබෙන විදිහට 12.2 megapixel aperture f1.7 වලින් wide lens එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සාමාන්‍ය වීඩියෝ රෙකෝඩින් වාට 4K 30 fps වලින් අපිට උපරිම වීඩියෝ ක්වොලිටි එකක් ස්මාර්ට්ෆෝන් එකට ගන්න හැකියාවක් තියෙනවා. හොඳ තත්ත්වයේ ක්ලියර් කැමරා ක්වොලිටි එකකින්ද සමන්විතව selfie කැමරාවට හම්බ වෙනවා megapixel 8ක lens එකක්. selfie වීඩියෝ පැත්තෙන්ද වාට 1080p 30 fps දක්වාද වීඩියෝ පහසුකමක් ස්මාර්ට්ෆෝන් එකට ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි සවුන්ඩ් ක්වොලිටි පැත්තෙන් වාට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් විදිහට ස්ටීරියෝ ස්පීකර්ස් පහසුකම මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. ෆින්ගර්ප්‍රින්ට් එක හම්බ වෙනවා. රියර් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර බැටරි කැපැසිටි එක හම්බ වෙනවා මිලිඇම්පියර් 3140 කුත් බැටරි කැපැසිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ඔයාට හම්බ වෙන්නේ. එතකොට charging speed එක 18 watt fast charging තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් මේ ඩිවයිස් පහෙම මිල වගේ දේවල් එක්ක අනිවාර්යයෙන්ම සඳහන් කරද්දී ඔයාට SKN මොබයිල් එකට කතා කරොත් අනිවාර්යයෙන්ම පහළ විස්තර සඳහන් කරගත්තා නම් කීව ගත්තා නම් අනිවාර්යයෙන්ම කතා කරලා ඔයාට වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙන විදිහට සර්විස් පහසුකම සහ ඔයාට කම්පැනි වොරන්ටි සහිත ස්මාර්ට්ෆෝන් එකක් උනත් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අවශ්‍ය කට්ටිය අනිවාර්යයෙන්ම කතා කරලා වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ වගේම තවත් සුපිරිම ෆෝන් රිවිව් එකක් එනවා. ඉතින් ඔක්කොම බුස්සන්න හැදී පිටයි පරිස්සමෙන්ම ඉන්න